ආයිබෝවන් තොරතුරු හා සංනිවේදන තාක්ෂණය විෂය 10 ශ්‍රේණිය 5 වෙනි පාඩම ඔපරේටින් සිස්ටම්. අපි අද මෙහෙයුම් පද්ධති පිළිබඳ දල අදහසක් අරගමු. මේ ඔපරේටින් සිස්ටම් පාඩමේ අපිට ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ඔපරේටින් සිස්ටම් and ෆයිල් සිස්ටම්. එහෙම නැත්නම් මෙහෙයුම් පද්ධති සහ ගොනු පද්ධති පිළිබඳව. අපි මේ පාඩමේ පළවෙනි කොටසෙන් මෙන්න මේ ඔපරේටින් සිස්ටම් එහෙම නැත්නම් මෙහෙයුම් පද්ධති ගැන දල අදහසක් අරගමු. ඔපරේටින් සිස්ටම් ගැන කතා කරන්න කලින් අපි දන්නවා පරිගණකයේ තියෙනවා හાર્ඩ්වෙයාර්. ඒ කියන්නේ දෘඩාංග. අපිට අතින් අල්ලන්න පුළුවන් කොටස්. මොනිටර් එක, කීබෝඩ් එක, මවුස් එක, ඒ වගේම පරිගණකය ඇතුලේ තියෙනවා ප්‍රොසෙසර් එක, එතකොට RAM එක, ROM එක මේ වගේ අතින් අල්ලන්න පුළුවන් කොටස් වලට අපි කියනවා හાર્ඩ්වෙයාර් කියලා. එතකොට අපේ පරිගණකයේ අපිට අවශ්‍ය දත්ත ගබඩා කරලා තියාගන්න අපි පාවිච්චි කරනවා hard disk drive එක. ඒ වගේම අපි පරිගණකයේ ක්‍රියාත්මක වන අවස්ථාවේදී ඒ අවශ්‍ය දත්ත අපි RAM එක මතට අරගෙන තමයි පරිගණකයේ ක්‍රියාත්මක කරන්නේ. එතකොට මේ random access memory. ඒ වගේම CPU central processing unit එක කම්පියුටර් එකේ brain එක. මේකෙන් තමයි සියලුම දත්ත process කරන්නේ. ඊළඟට ROM එක. මේක read only memory. මේක motherboard එකේ chip එකක් ආකාරයට motherboard එකටම හයි කරලා තියෙනවා. හරි. ඊළඟට ඒ hardware ගැන අපි බැලුවේ. ඊළඟට තියෙනවා software. ඒ කියන්නේ අපි පරිගණකයේ අතින් අල්ලන්න බැරි. එහෙම නැත්නම් මෘදුකාංග අපි කියනවා. එතකොට මේ software වල තියෙනවා application software කියලා. ඒ කියන්නේ අපි එදිනෙදා අපේ වැඩ කරගන්න පාවිච්චි කරන softwares. උදාහරණයක් විදිහට අපි හිතමු Zoom software එක. ඉන්ටර්නෙට් යන Firefox. මොකක් හරි චිත්‍රයක් අදින්න Paint. මේ වගේ අපි application software වර්ග විවිධ software වර්ග පරිගණකයේ පාවිච්චි කරනවා. එතකොට අපි මෙන්න මේ කලින් කතා කරපු hardwares තිබුණා කියලා අපිට එකපාරටම ඒ hardware මත අපිට අර අපේ වැඩ පාසු කරගන්න අපි පාවිච්චි කරන Zoom, Firefox වගේ software අපිට install කරන්න බෑ. මේ hardware හරි විදියට manage කරලා, ඒ කියන්නේ ඒක කළමනාකරණය කරලා අපිට ප්‍රයෝජනවත් ගන්න පුළුවන් විදිහට පරිගණකය සකසා ගන්න නම් අනිවාර්යයෙන්ම පරිගණක පද්ධතිය මත operating system එකක් තිබිය යුතුයි. මෙහෙයුම් පද්ධතියක් තිබිය යුතුයි. ඒ කියන්නේ අපිට hardware සහ application software තියෙනකොට මේ දෙක අතර සම්බන්ධතාවය ගොඩනගන්නේ මෙන්න මේ operating system එක. නැත්තම් operating system එක නැත්තම් computer එකක් කියන්නේ නිකම්ම hardware කොටස් ටිකක එකතුවක් විතරයි. මෙන්න මේ hardware කොටස් මත අපි operating system එකක් install කරලා ඒක මත තමයි අපිට අවශ්‍ය application software අපි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ operating system එකක් නැත්නම් අපිට පරිගණකයේ hardware වලින් ප්‍රයෝජනයක් ගන්න බෑ. එතකොට අපිට අවශ්‍ය application software අපිට පරිගණකයේ දෘඩාංග මත කෙලින්ම අපිට install කරන්න බෑ. අපි මුලින්ම operating system එකක් පරිගණකයේ hardware වලට ගැලපෙන operating system එකක් install කරලා ඉන්න ඕනේ. අපි දන්නවා විවිධ operating system වර්ග තියෙනවා. Windows. එතකොට Windows වලත් විවිධ versions තියෙනවා. Windows 10, 11, 7, 8 ඒ වගේ Windows වලත් විවිධ versions තියෙනවා operating system versions. ඒ වගේම තව Ubuntu, Red Hat, ඒ වගේ Linux distributions. Linux operating system තියෙනවා. එතකොට තව අපි Apple computers වල පාවිච්චි කරන Mac OS ඒ වගේ operating system තියෙනවා. තව අපි දැන් industrial ඒ කියන්නේ අපි රැකියාවල නියුතු වෙනකොට අපි දන්නවා Solaris ඒ වගේ Oracle based Windows operating system ඒ වගේ විවිධ වර්ගයේ operating system තියෙනවා. මේ operating system අපි උඩ පාවිච්චි කරන්නේ මෙන්න මේ hardware හරි විදියට කළමනාකරණය කරගෙන අපේ userට හොඳ user interface එකක් එක්ක ඒ කියන්නේ අපිට වැඩ කරන්න පුළුවන් අතුරු මුහුණක් ලබා දෙන්න තමයි අපි operating system එකක් පාවිච්චි කරන්නේ. එතකොට මේ පරිගණකයේ සියලුම දෘඩාංග hardware පාලනය කිරීම සිද්ධ වෙන්නේ මෙන්න මේ operating system එකේ. එතකොට මෙන්න මේ hardware පාවිච්චි කරන්න නැත්නම් පාලනය කරන්න operating system එක යොදවන ක්‍රියාවලිය අපිට කොටස් 6කට කඩා ගන්න පුළුවන්. operating system එකෙන් තමයි පරිගණකය තුල සිදුවෙන process manage කරන්නේ. processor එකට එන process central processing unit එකට එන process manage කරන්නේ operating system එකේ. ඒ වගේම memory management. memory එක අපි දන්නවා RAM එකේ ඇති memory එක ඒක අවශ්‍ය විදිහට කළමනාකරණය කරගන්නේ
operating system එක. ඒ වගේම පරිගණකයට සම්බන්ධ විවිධ devices, printers, ඒ වගේ පරිගණකයට සම්බන්ධ වෙන විවිධ උපාංග කළමනාකරණය කරගන්නෙත් operating system එකේ. ඒ වගේමයි අපි අපේ දත්ත ගබඩා කරලා තියාගන්න පාවිච්චි කරන ෆයිල් කළමනාකරණය කරගන්නෙත් මෙන්න මේ operating system එකෙමයි. ඒ වගේම පරිගණකයේ ආරක්ෂාව කළමනාකරණය security management එක කරන්නේත් මේ operating system එක. ඒ වගේමයි පරිගණකයේ ජාලගත වෙලා නම් තියෙන්නේ මේ පරිගණකයේ ඒ ජාල කළමනාකරණයටත් operating system එක අපිට උදව් වෙනවා. හරි. ඊළඟට අපි බලමු ඔයගොල්ලෝ අහලා ඇති පරිගණකයක් boot වෙනවා කියලා කියනවා. booting. එතන මේ boot වෙනවා කියන්නේ පරිගණකයේ මෙහෙයුම් පද්ධතිය ප්‍රධාන මතකයේ. ඒ කියන්නේ RAM එකට අරන් එන එකට තමයි අපි boot වෙනවා කියන්නේ. මේක අපිට මේ පල්ලෙහා තියෙන විදිහට පියවර කීපයකින් හඳුනා ගන්න පුළුවන්. මෙහෙමයි. පරිගණකයක් boot වෙනකොට මුලින්ම වෙන්නේ අපි පරිගණකයට විදුලිය සපයනවා. විදුලිය සපයුවාම පරිගණකයේ central processing unit එක මගින් ROM එක තුල අපි කලින් කතා කරා ROM එක කියන්නේ read only memory. ඒ කියන්නේ motherboard එකේම chip එකක්, motherboard එකටම pass කරලා තියෙන, සවි කරලා තියෙන chip එකක්. මෙන්න මේ ROM එක තුල තියෙනවා BIOS කියලා system එකක්. BIOS පද්ධතියක්. ඒ කියන්නේ basic input output system එක. ඒ කියන්නේ පරිගණකයක තුල operating system එකක් නැතත් මෙන්න මේ system එක වැඩ කරනවා. මොකද මේක ඇවිල්ලා ROM එකේ තියෙන පරිගණකයේ motherboard එකටම හයි කරලා තියෙන chip එක මත තියෙන system එකක්. එතකොට අපි CPU එකට current එක ලැබුණාම CPU එක මගින් මෙන්න මේ ROM එකේ තියෙන BIOS පද්ධතිය වෙත පිවිසෙනවා. ඊට පස්සේ මේ BIOS පද්ධතිය මත තියෙනවා POST power on self test කියලා වැඩසටහනක්. මෙන්න මේ වැඩසටහන ක්‍රියාත්මක වෙලා පරිගණකයේ තියෙන CMOS memory එක අනුව CMOS මතකයට අනුව පරිගණකයේ තියෙන දෘඩාංග නිවැරදිව තියෙනවද කියලා පරීක්ෂා කරලා බලනවා. ඒ කියන්නේ hardware වලට මොකක් හරි ප්‍රශ්නයක් වෙලාද? ඒවා සම්බන්ධ වෙලා නැද්ද හරියට? මෙන්න මේ විදිහට මේ පරිගණකයේ දෘඩාංග නිවැරදිව තියෙනවද කියලා පරීක්ෂා කරලා බලනවා. මෙන්න මේ POST වැඩසටහනින්. ඊළඟට පරිගණක නිෂ්පාදනය කරන අය විසින්ම මේ motherboard එකේට හයි කරලා තියෙන මේ යොදලා තියෙන firmware එකකින් firmware එකක් තියෙනවා bootstrap loader කියලා. මෙන්න මේ bootstrap loader එකෙන් අපේ පරිගණකයේ අපි boot වෙන්න ඕන disk එක. ඒ කියන්නේ අපේ පරිගණකයේ ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න ඕන disk එකේ තියෙන MBR master boot record එක කියවනවා. එතකොට මේ අපිට මේ boot වෙන්න ඕන disk එක මොකක්ද කියලා. ඒ කියන්නේ අපි තුන් පරිගණකයේ disk කීපයක් තියෙනවා නම් boot වෙන්න අවශ්‍ය disk එක මොකක්ද කියලා තීරණය කරගන්න POST වැඩසටහනින් පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ MBR master boot record එක අනුව ඒක කියවලා ඒකට අනුව operating system එක RAM එකට පිවිසෙනවා. අන්න ඊට පස්සේ තමයි අපිට පරිගණකය userට පාවිච්චි කරන්න පුළුවන් විදිහට පරිගණකය පත් වෙන්නේ. එතකොට operating system එක සම්පූර්ණ RAM එක මතට ආවම පරිගණකයේ සම්පූර්ණ පාලනය operating system එක අරගෙන අපිට interface එකක් අතුරු මුහුණක් දෙනවා අපිට අවශ්‍ය විදිහට වැඩ කරගන්න. ඉතින් මෙන්න මේ ක්‍රියාවලියට තමයි පරිගණකය boot වෙනවා කියලා කියන්නේ. හොඳයි. එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එකට හා සම්බන්ධ වුණාට. මේ වීඩියෝ එක හා සම්බන්ධ PDF එකේ link එක පළල description එකෙන් දාලා තියන්නම්. Thank you.